Anji, stand by. අපිට උණුසුම් පොතක් ලැබෙමින් තියෙනවා. Stand by. ආයුබෝවන්. අපගේ ප්‍රධාන පුවත් විකාශය අතරතුර මුළු රටම බලගන්වන විශේෂ උණුසුම් පොතක් මේ මොහොතේ අපගේ මැදිරියට ලැබී තිබෙනවා. අපි දැන් ඒ උණුසුම් පුවත වෙත යමු වෙමු. අරමුණු ජයගෙන ඉදිරියටම යන මුළු රටම පෝෂණයෙන් හා ශක්තියෙන් බලගැන්වීම උදෙසා රන්මන් මෝල්ට් කිරිසාරය සහ පෝෂක පිරි නෙස්ලේ නෙස්ට් මෝල්ට් දැන් ඉතාමත් පහසු විලකට පාරිභෝගික ඔබට ලබා දීමට කටයුතු සලසා ඇත. අපි එම උණුසුම් පුවත වෙත නැවතත් යොමු වෙමු. උණුසුම් පුවත් මෙන්න රටම බලගන්වන උණුසුම් පුවතක්. පෝෂණයෙන් ශක්තියෙන් ඔබව බලගන්වන්න නෙස්ලේ නෙස්ට් මෝල්ට් දැන් පහසු විලකට. රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුවත දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.